ආයුබෝවන් රසට රසක් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අපි අද හදන්න යන්නේ chicken nuggets. chicken nuggets කන්න පොඩි දරුවෝ වගේම තරුණ දූ දරුවෝත් කැමතියි. ඔයාලට ගෙදරදීම හදලා දෙන්න පුළුවන් වැඩි වියදමක් යන්නේ නැතුව පිරිසිදුව අවශ්‍ය දේවල් දාලා හදලා දෙන්න පුළුවන්. අපි බලමු අපිට මොනවද ඕන කරන්න කියලා. මම මෙතන අරන් තියෙනවා පොඩියට කපාගෙන chicken breast එකෙන් ග්‍රෑම් 300ක්. අපිට පාන් පිටි ටිකක් ඕන කරනවා. පාන් පිටි අපිට ඕන වෙන්නේ දවට ගන්න. ඒකින්ද ඒකේ ප්‍රමාණයක් Tamanට ගන්න පුළුවන්. ගම්මිරිස් තේ හැන්දක් අරන් තියෙනවා. මිරිස් කුඩු මේස හැන්දක් ගත්තා. කප් කාලක් තියෙනවා. පාන් කුඩු, කෝන්ෆ්ලා මේස හැඳි දෙකක්, බටර් මේස හැඳි එකමාරක්, ලුණු කුඩු තේ හැන්දක්, ඉඟුරු සුදුරුණු පේස්ට් එකෙන් මේස හැන්ද බිත්තරයක්, baking powder තේ හැඳි 8න් එකක් ඕන කරනවා. අපිට දැන් chicken ටික අඹර ගන්න ඕනේ. සාමාන්‍ය බ්ලෙන්ඩර් එකක් තියෙන කෙනෙකුට මෙන්න මේ බ්ලේඩ් එක දාලා පුළුවන් chicken ටික අඹර ගන්න. මම අද කරන්නේ මේ බ්ලේඩ් එක මේ මගේ සාමාන්‍ය බ්ලෙන්ඩර් එකට සවි කරලා chicken ටික අඹර ගන්නවා. අපි දැන් chicken ටික අඹර ගත්තා. මේ බලන්න හොඳට ඇඹරිලා තියෙන්නේ. අපි දැන් අනිත් ඔක්කොම කුළු බඩු ටිකයි දාන සේරම ಜಾති ටික දාලා එක සැරයක් අඹර ගන්නවා අපි තව. මම මේකට දානවා දැන් ඉඟුරු, සුදුලුණු, මිරිස් කුඩු. ඔයාලට සැර ගොඩක් ඕනේ නම් ටිකක් ගම්මිරිස් ඒවා වැඩි කරගන්න පුළුවන් ප්‍රමාණ තමන්ට කැමති විදියට. කෝන්ෆ්ලවර් ටිකක් දානවා. බටර් මේස් හැඳි එකමාරක් දානවා. පාන් කුඩු ටිකක් දානවා. බේකින් පවුඩර් තේ හැඳි 8න් එකක් එකතු කරනවා. දැන් මම මේක එක සැරයක් ආපහු බ්ලෙන්ඩ් කරන් එනවා. මම දැන් මේ ටික බ්ලෙන්ඩ් කරන් ආවා. හොඳට ඝන පේස්ට් එකක් විදිහට දැන් අපිට ඇවිත් තියෙනවා. මේ බලන්න මම නම් මිරිස් කුඩු ගම්මිරිස් කුඩු ඒ ගත්ත ප්‍රමාණයම දැම්මා. ඔයාලට මදි නම් ගම්මිරිස් එහෙම වැඩි කරගන්න පුළුවන් සැර කන්න ඕන නම්. අපි දැන් මේ ට්‍රේ එකට මෙහෙම තෙල් ටිකක් ගා ගන්නවා. අපි දැන් මේක හොඳට තුනී කරගන්නවා. ස්පැචුලා එකේ ඇලෙනවා නම් තෙල් පොඩ්ඩක් ගා ගන්න. ඇලෙන්නේ නැහැ තෙල් පොඩ්ඩක් ගා ගන්න. අපි දැන් මේ පේස්ට් එක තුනී කරගත්තා. දැන් මේක අපි කෑලි වලට කපා ගන්න ඕනේ. පීයට තෙල් පොඩ්ඩක් අපි ගාලා අර ගන්නවා. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන් කැමති හැඩයකට. අපි බිත්තරේ මෙහෙම පොඩ්ඩක් බීට් කරගන්න ඕනේ. මෙහෙම අපි එකින් එකට අතින් හදාගෙන මුලින්ම පිටිවල දවටල අර ගන්නවා. ඊට පස්සේ බිත්තරයකට දානවා. මේ විදිහට ඔක්කොම කෑලි ටික පාන් කුඩු වල දවට ගන්නවා.
දැන් මේ අපි හදාගත්ත නගට්ස් ටික පාන්කුඩු දවටගෙන ඉවරයි. අපි මේ ගත්ත ප්‍රමාණයට කෑලි 40ක් මම හදාගෙන තියෙනවා. අපිට ගෙදරදී ළමින්ට හදලා දෙන්න පුළුවන් නම් සෞඛ්‍ය ආරක්ෂිතයි. අපි මුකුත් කල් තියාගන්න දේවල් දාලා නැහැ. ඒක නිසා අපිට සතුටින් ළමින්ට කන්න දෙන්න පුළුවන්. විරතපලෙන් අපි ගන්න ගියා නම් ලොකු මුදලක් වැය වෙනවා. දැන් ඒ තරම් ලොකු මුදලක් ගියේ නැහැ. ඒකින්ද ඔයාලත් ගෙදරදී හදලා බලන්න. අපිට අවශ්‍ය ප්‍රමාණයට බෙද ගන්න අරගෙන ඉතුරු ටික ෆ්‍රීසර් එකේ අපිට තියාගන්න පුළුවන්. මාසයක් දෙකක් තියාගන්න පුළුවන්. අපි මෙන්න මේ වගේ බොක්ස් එකකට මෙහෙම අඩු කරලා ඉතින් ආයි පාච්මන්ට් කොලයක් දාලා මේ වගේ පාච්මන්ට් පේපර් එකක් දාලා තට්ටු තියාගන්න පුළුවන් ඇලෙන්නේ නැති වෙන්න. අපිට දැන් ඉතුරු ටික බෙද ගන්න පුළුවන්. මම ඔයාලට බෙද ගන්න හැටි පෙන්නන්නම්. දැන් මම තෙල් ටික ලිපේ තිබ්බා. තෙල් ටික රත් වෙනකන් ඉමු පොඩ්ඩක් බෙද ගන්න. දැන් තෙල් ටික රත් වෙලා අපි එක එක දාගමු. ගින්දර වැඩි කරගන්න නැතුව බෙද ගන්න ඕනේ. මොකද මැද බැදෙන්න ඕනේ. දෙපැත්ත පෙරලගෙන බෙද ගන්න ඕනේ. දැන් නම් රන්වන් පාට වේගෙන එනවා. දැන් මේ ටික රන්වන් පාටට බැදිලා මම මේ ටික දැන් බා ගන්නවා. දැන් අපි නගට්ස් ටික ඔක්කොම බෙදගෙන ඉවරයි. මේ තියෙන්නේ අපි බෙදගත්ත නගට්ස් ටික. සෝස් එක කෑමට ගන්න පුළුවන්. එහෙනම් ඔයාලත් හදලා ගෙදරම දරුවන්ට දෙන්න පුළුවන් මේ විදිහට හදලා. එතකොට Tamanට අවශ්‍ය විදිහට ලොකු මුදලක් වැය කරගන්න නැතුව දරුවන්ට රස බලන්න හදලා දෙන්න පුළුවන්. ඔයාලත් එහෙනම් හදලා රස බලන්න. ආයෙත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඔයාලව මුණ ගැහෙන්න.